බුදුදහමේ සිංහල භාෂාවේ වැදගත් කවියක් තියෙනවා. මොකද්ද කවිය? අම්බලමේ පිනා පිනා වලංකඳ ගෙනාගෙන ඒක බිඳපි ගොනා ගොනා ඒක දැකලා මට hina hina. මොකද්ද මා දයාබර සහෝදරවරුනි වැඩිහිටියනි මේ කවියේ අර්ථය? මේ කවිය බැලුව බැලමට නිකන් විහිළුවක් වගේ. හැබැයි අපි ඉගෙන ගන්න කාලේ අපිට සාහිත්‍ය ගුරුවරයෙක් සිංහල සාහිත්‍යයේ තියෙන මේ කවිය නිකම් විහිළුවක් නෙවෙයි, මේකට ගැඹුරු අර්ථයක් තියෙනවා කියලා කිව්වා. මොකක්ද ඒ ගැඹුරු අර්ථය? අම්බලමේ පිනා කියන්නේ මේ ලෝකෙට ඇවිල්ලා ජීවත් වෙන මිනිසා. අපි දන්නවා අල්ලාහගේ දේවදූත මුහම්මදාන එතුමාට ශාන්තිය සමාදානයත් වේවා. එතුමානෝ කිව්වා මම මේ ලෝකෙට ආපු එකයි මේ ලෝකෙන් පිටවෙන එකයි හරියට ගමන යන පුද්ගලයෙක් ගහක් යට ඉඳලා සෙවණ ලබාගෙන ඉන් මහන්සිය විඩාව නිවුණු පසු එතනින් නැගිටලා ගියාම අන්න ඒ තරම් කාලයක් තමයි මේ ලෝකේ ජීවිතය. එතකොට මේ ලෝකෙට එන මිනිසා වැඩි කලක් ජීවත් වෙන්නේ නැහැ. මේ ලෝකේ අම්බලමක්. එතකොට මිනිසා පළවෙනි පදෙන් හඳුන්වන්නේ අම්බලමේ පිනා. මේ ලෝකේ ඇවිල්ලා ජීවත් වෙන මිනිසා. වලංකදගෙන වලංකද කියන්නේ අපි දන්නවා සාධන වෙලඳු මෙහෙම ලීයක් දාලා දෙපැත්තේ තරාදියක් වගේ දෙපැත්තේ වලං තියලා විකුණනවා. ඒ කාලේ ඒ වලංකදෙන් අදහස් කරන්නේ ඒක උපමා කරලා තියෙන්නේ කුමකටද කිව්වොත් මේ ලෝකෙට එන මිනිස්සයා හොඳ ගතිගුණ වලින් සපිරි වෙන්නේ නැහැ. නරක ගතිගුණ, වෛරය, ද්වේෂය, ඉරිසියාව, නොයිවලිසිලිත්මත්කම, කෝපය, මේ වගේ දේවල් රැසක් අයුතු ගුණාංග, අශිෂ්ට සම්පන්න ගුණාංගත් එක්ක තමයි මේ ලෝකෙට මේ මිනිස්සයා එන්නේ. අපි දන්නවා මිනිසා ඉස්සෙල්ලාම මවපු වෙලාවේ අල්ලාහ් කිව්වා සුරදූතයින්ට මම මගේ නියෝජිතයෙක් මේ පොළවේ මවන්න යනවා. නියෝජිතයෙක්ව මම ලෝකෙට යවන්න යනවා. ඒ වෙලාවේ සුරදූතයෝ කිව්වා මේ ලෝකේ ඇන කොටා ගන්න, ලේ වගුරුවන, ප්‍රශ්න ඇති කරන, කෝලාහල ඇති කරන පිරිසක්ද පරමාධිපතියනි ඔබ බිහි කරන්න යන්නේ. එතකොට සුරදූතයන් කිව්වා මිනිස් සමාජය කියන්නේ ලේ වගුරුවගෙන ඉරිසියාවෙන් පෙළෙන සමාජයක් කියලා. එතකොට මේ මිනිස් සමාජය තමයි අර වලංකදෙන් අදහස් කරන්නේ. ඒක බිඳපි ගොනා. ඒ වලංකද ගොනෙක් බිඳිනවා. මේ ගොනා කියන සත්වයා ඊටමත් අහිංසක සතෙක්, ගොඩක් මිනිසුන්ට ප්‍රයෝජනයක් ලබා දෙන සතෙක්. ලංකාවේ වුණත් අපි දන්නවා බෙර හදන්න උගේ හැම භාවිතා කරනවා. මේ වගේ ගොඩක් උගේ කිරි ගන්නවා. කිරියම්මා කියලා නමත් අපි තියලා තියෙනවා. මේ ගොනා කියන සතා ඊටමත් අහිංසක සතෙක්. ගොනා කියන එකෙන් අදහස් කරන්නේ ගෞතම නායකයා. ගෞතම නායකයා බුදුරජාණන් වහන්සේ. එතකොට අර වලංකද බිඳපු මිනිස්සයා තමයි බුදුරජාණන් වහන්සේ. ඒතොර අයහපත් ගුණාංග නැති කිරීමට බුදුරජාණන් වහන්සේ ආවා කියලා ඒ කවියේ කියනවා. ඊට පස්සේ ඒක දැකලා මට හිනා. ඕනම සමාජයක්, ඕනම මිනිසියෙක් කැමති රටක්, සමාජයක්, පවුලක්, තනි පුද්ගලයෙක් යහපත් වෙනවා දකින්න. අඩේ මේ මිනිස්සයා බලන්නකො කොච්චර ලස්සනද? මේ මිනිස්සයා කෙතරම් අලංකාරවත් වේ දහම පිළිපදිනවද? මේ මිනිස්සයාගේ කටින් පිටවන වචන ඔක්කොම නිකන් හරියට මුතු වගේ. අහන්නත් ආසයි. මේ වගේ එක මිනිසෙක් ගැන ඕන කෙනෙක් හොඳ මිනිසෙක්, හොඳ පුද්ගලයෙක් ගැන වර්ණනා කරන්න, ඒ මිනිසයාත් එක්ක කතා කරන්න, ඒ මිනිසයාත් එක්ක යම්කිසි දෙයක් සාකච්ඡා කරන්න හැමෝම කැමති. එතකොට ඒක දැකලා මට hina කියන්නේ බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙට ඇවිල්ලා යහපත් ගුණාංග ඔක්කොම බිඳ දැම්මෙන් පස්සේ මිනිස්සෙන්ට සතුටුයි. ඉරිසියාව, වෛරය, ක්‍රෝධය, තණ්හාව ඔක්කොම නැති කරලා මෛත්‍රිය, ආදරය, මිතුරුකම මේ ඔක්කොම ඇති කරා කියන සතුට තියෙනවා. එහෙනම් මා දයාවර සහෝදරවරුනි, අල්ලාහ්ගේ දේවදූත මුහම්මදාන මොකද්ද කියන්නේ? මේ ලෝකෙට මම ආවේ යහගුණාංග පරිපූර්ණ කිරීමට. මේ යහගුණාංග අතරින් හැම දෙයකටම ප්‍රධාන වශයෙන් හැම යහගුණාංගටම මේ ලෝකේ තියෙන ඕනම යහගුණාංගයකට මුල වෙන්නේ මිනිස්යාගේ දිව. මේ දිව සුරකීම ඊටමත් වැදගත් දෙයක්. කතාවකට කියනවා කටේ තියෙන දත් සෙට් දෙක කිව්වලු උඩු හනුවයි යටි හනුවයි මම පොඩ්ඩක් එකපාරක් හැපුවොත් දිව උඹ ඉවරයි. උඹ නාස්ති වෙලා යනවා කියලා. දිව කිව්වලු මම එක වචනයක් එහාට මෙහාට පෙරළුවොත් ඕගොල්ලෝ 32 දෙනාම ඉවරයි. ඇයි? දිවෙන් වචනයක් එළියට වැරදියට පිට වුණොත් අනිවාර්යෙන් ඉස්සරහින් එක්කනාගෙන් අපේ 32 නැති කරගන්න වෙනවා. ඒකයි අදහස.
මේ දිවේ අනර්ථය ඉතාමත් බරපතලයි. කෙනෙකුගේ ආකර්ෂණය, කෙනෙකු තවත් කෙනෙකුට ආකර්ෂණය වීමට, තවත් කෙනෙකුගේ හිත දිනා ගැනීමට තියෙන එකම දේ මොකද්ද? දිව. මේ දිව කොහොමද භාවිතා කරන්නේ? ඒ කියන්නේ මම කිව්වා ඉස්ලාමය කියන්නේ මිනිස්යාට මඟ පෙන්වීමක්. මේ මිනිස්යා කියන ශරීරය තමයි මේ දිව තියෙන්නේ. මේ දිව භාවිතා කළ යුත්තේ කොහොමද කියන එකටත් අල්ලාහ් විසින්, ඒ කීය දෙවිඳානන් විසින් මේ මිනිස්යාට මඟ පෙන්වීමක් කරලා තියෙනවා. මා දයාබර සහෝදරනේ, දිවෙන් මොනවද වෙන්නේ? අපේ දිවෙන් මොන වගේ දේවල්ද වෙන්නේ? අපේ දිවෙන් කතාව. පළවෙනි එක කතාව. දෙවෙනි එක රහස් කීම. තුන්වෙනි එක බැනීම. හතරවෙනි එක දොස් පැවරීම. බොරු කීම. පුරසාරම් දෙඩවීම. අනුන් ගැන අයුතු විදිහට කතා කිරීම. අනුන් ගැන අයුතු විදිහට විමර්ශනය කිරීම. මේ දේවල් හැම දෙයක්ම මේ දිවෙන් තමයි සිද්ධ වෙන්නේ. එතකොට මා දයාබර සහෝදරවරුනි, බලන්න නබිතුමාගේ වචනේ. අල්ලාහ්ගේ දේවදූත මුහම්මදාන එතුමාට ශාන්තිය සමාදානය අත් වේවා. අපි දන්නවා, අපි අල්ලාහ්ව විශ්වාස කරනවා. අල්ලාහ්ව විශ්වාස කරන්නේ දැකීමකින්වත් රූපයකින්වත් කිසිම දෙයකින් නෙවෙයි. මේ ලෝකේ තියෙනවා, මේ ලෝකේ සාමාන්‍ය මිනිස්සෙක් ජීවත් වෙන රටක්. ඒ රට තියෙන්නේ පෘථුවියේ. ඒ පෘථුවිය සෞරග්‍රහ මණ්ඩලයේ තියෙනවා. ඒ සෞරග්‍රහ මණ්ඩල මිලියන ගාණක් තියෙනවා. මේ මිලියන ගාණක් තියෙන සෞරග්‍රහ මණ්ඩල ගැටීමක් නැතුව පිළිවෙලට ගමන් කරනවා නම් ඒකට කවුද ඒ දේ කරන්නේ? ඒක පිටිපස්සෙන් තියෙන බලය කුමක්ද? මේ හැම දෙයක්ම කාගෙන්ද වෙන්නේ? බලවේගය මොකද්ද? අන්න ඒ බලවේගයට තමයි අපි කියන්නේ අල්ලාහ් කියලා. අපි අල්ලාහ්ව විශ්වාස කරනවා. අල්ලාහ්ව විශ්වාස කරපු නිසා තමයි අල්ලාහ්ගේ වැකි කියන අල්ලාහ්ගේ කතන පොත අල් කුර්ආනය අපේ ජීවිතයට මඟ පෙන්වීමක් හැටියට අපි ගන්නෙ මා දයාබර සහෝදරයෝ. එසේනම් අපි අල්ලාහ්ව විශ්වාස කරනවා. අල්ලාහ්ව විශ්වාස කිරීම, සුරදූතයින් විශ්වාස කිරීම, අල්ලාහ්ගේ ග්‍රන්ථ විශ්වාස කිරීම, අල්ලාහ්ගේ දූතයින් ධර්ම ග්‍රන්ථ ගෙනාපු දූතයින් විශ්වාස කිරීම, අවසන් දිනය විශ්වාස කිරීම, දෛවය විශ්වාස කිරීම, යහපත අයහපත සියලු දේ ලියවී ඇති බවට විශ්වාස කිරීම, මේක මුස්ලිම්වරයෙක් ඉගෙනගත යුතු අනිවාර්ය පාඩම් හයක්. මේ හයම අපිට පේන්නේ නැහැ, බලන්න බෑ, දකින්න බෑ. හැම දෙයක්ම අපි විශ්වාස කිරීමක් පමණයි. මේ පිළිවෙල මොකද්ද? අල්ලාහ්ව විශ්වාස කරොත් තමයි අල්ලාහ්ගේ සුරදූතයන් අල්ලාහ්ම වූ බවට විශ්වාස කරන්න පුළුවන්. අල්ලාහ්ගේ සුරදූතයන් විශ්වාස කරා නම් තමයි අල්ලාහ්ගෙන් සුරදූතයින් ග්‍රන්ථ මගින් මිනිසාට පණිවිඩය දුන්නේ. එතකොට ඊට පස්සේ අල්ලාහ් සුරදූතයින් මගින් වැකි පහළ වුණා. වැකි පහළ වුණේ මේ ලෝකේ හිටපු දූතයින්ට. මේ හතරම විශ්වාස කරපු අපි මුස්ලිම්වරු වන අල්ලාහට අවනත වෙච්ච අපි මේ හතර අනුව ජීවත් වුණේ නැත්තම්, මේ හතර දැනගෙනත් ඇයි එහෙම හිටියේ නැත්තේ, ඇයි හරියට ජීවත් වුණේ නැත්තේ කියලා ප්‍රශ්න අහලා විභාග තියලා ඒට ප්‍රතිඵල දෙන දවස තමයි අවසාන දින. මේ අවසාන දිනයත් පැවැත්වෙනවා, මේ පහම තියෙනවා කියලා කලින්ම තීරණය කරලා ඉවරයි. ඒකට තමයි අපි කියන්නේ දෛවය කියලා. එතකොට මා දයාවර සහෝදරනි, අල්ලාහ් අවසන් දිනය, මේ දෙකම අපි විශ්වාස කරන දෙයක්. මුහම්මදානෝ එතුමාට ශාන්තිය සමාදානය අත් වේවා කිව්වා, මන් කාන යුමිනු බිල්ලාහි වල් යෞමිල් ආඛිර්. කවරෙකු අල්ලාහ්වයි අවසන් දිනයයි විශ්වාස කරන්නේද? කවුද මේ දෙක විශ්වාස කරන්නේ? ෆල්යකුල් ඛෛරන් අව් ලියස්මුත්. ඔවුන් යහපතක්ම පවසන්න, නැත්තම් නිශ්ශබ්දව ඉන්න. ඔවුන් යහපතක්ම පවසන්න, නැත්තම් නිශ්ශබ්දව ඉන්න. අල්ලාහ්ගේ දේවදූතයන්න් මෙහෙම කියපෙකට හේතුව මොකද්ද? දිවේ අනර්ථය. සමාජයක් නාස්ති වීමට, සමාජයක් අශිෂ්ට සම්පන්න වීමට හේතු වෙන්නේ මේ දිව මා දයාබර සහෝදරනි, වැඩිහිටියනි, තරුණයිනි. එහෙනම් අල් කුර්ආනයේ අල්ලාහ් කියනවා මේ දිවෙන් ඇතිවන හානියෙන් වැළකීමට නම් කළ යුතු දේවල්. අපි දන්නවා දිවෙන් හොරෙන් කතා කරන එක තමයි රහස් කියන්නේ. පේන්නේ හැමෝටම ඇහෙන්න කරන එක කතාව. දෙන්නේ තුන් දෙනෙක්ට විතරක් කියන එක තමයි රහස. සැලසුම් කිරීම. මේ රහස ගැන අල් කුර්ආනයේ අල්ලාහ් පවසනවා, ලා ඛෛර ෆී කසීරින් මින් නජ්වාහුම්. ඒගොල්ලන්, ඒ කියන්නේ මිනිස්සෙයින්ගේ ගොඩාක් රහස් තියෙනවා. ඒ වලින් බහුතරයක කිසිම යහපතක් නැහැ.
ඇයි යහපතක් නැත්තේ? දෙන්නෙක් එකතු වෙලා කොහොම හරි කතා කරන්නේ. ඌ බිස්නස් එකක් පටන් ගෙන තියනවා. මේ බිස්නස් එක පටන් ගන්න මං තමයි උදව් කරේ. දැන් ඌව මට රුපියල් 1000ක් කිල්ලුවා මට දෙන්නේ නැහැ. මුගේ බිස්නස් එක කොහොමද වට්ටන්නේ? මගේ ළමයාත් යන්නේ ඒ ඉස්කෝලේ. උගේ ළමයාත් යන්නේ ඒ ඉස්කෝලේ. දෙන්නම එකට ඉගෙන ගත්තා. මගේ ළමයා විභාගෙ ලිව්වා. එයාගේ ළමයාත් විභාගෙ ලිව්වා. එයාගේ ළමයා හොඳ තැනක ඉන්නවා. මගේ ළමයා අද පල්ලෙහා ඉන්නවා. මාත් එක්ක මෙච්චර කල් මගේ පුතත් එක්ක කීටි ඌට මම දෙන්නේ නෑ මින් මත්තට උඩට යන්න. ඉරිසියාව හැදෙනවා. එතකොට දෙන්නෙක් එකතු වෙලා සැලසුම් කරනවා. බිඳ වට්ටන්න සැලසුම් කරනවා. යහළුවන් අතර ભેද ඇති කරනවා. මේ ඇති කරන්නේ රහසින්. අල්ලාහ් කියනවා ඒගොල්ලන්ගේ රහස් වලින් බහුතරයක් ප්‍රයෝජනයක් නැහැ. කිසිම යහපතක් නැහැ. ඇයි? සමහර ඒවා හැර. රහස් කතා කරන්න පුළුවන් මොන වගේ රහස්ද කියන එකට අල්ලාහ් අල් කුර්ආනයේ කරුණු තුනක් කියනවා. ලා ඛෛර ෆී කසීරින් මින් නජ්වාහුම් ඉල්ලා මන් අමර බිසදකතින්. කවුරු හරි කෙනෙක් දානයක් ලබා දෙන ලෙස අණ කරනවා නම් ඒක ප්‍රශ්නයක් නැහැ. ඇවිල්ලා රහසින් කියනවා මෙන්න මේ ගෙදර කට්ටියට කන්න නැල්ලු. ගිහලා උදව්වක් කරමු. මේ ගෙදර ළමයාට ඉස්කෝලේ ලියන්න කියවන්න පොත් ගන්න සල්ලි නැල්ලු. මේගොල්ලන්ට ගිහලා උදව් කරමු. මෙන්න මේක දානයක් කරන එක. මේක ප්‍රයෝජනවත්. මේක යහපතක් තියෙනවා. මෙන්න මේ සම්බන්ධව රහස් කතා කිරීම ප්‍රශ්නයක් නැහැ. දෙවෙනි එක අව් බි මඅරූෆින්. යහපත් දෙයක්. දානයක් නැත්නම් යහපත් දෙයක්. හොඳ දෙයක්. දෙන්නෙක් එකතු වෙලා අපි දෙන්නාට පාර පොඩ සුද්ධ කරමු. මිනිස්සුන්ට යහපතක් වෙන්නේ. අතන කුණු කන්දක් තියෙනවා. එතන ඩෙන්ගු මදුරුව බෝ වෙනවා. මිනිස්සුන්ට ගඳ ඉවසන්න බෑ. අපි දෙන්න ගිහලා සුද්ධ කරමුකෝ. මෙන්න මේ වගේ තැනක මෙහෙම වැරද්දක් ඇති වෙනවා. අපි දෙන්න හොර රහස ගිහලා එයාට මේක පෙන්නලා දෙමුකෝ. මෙන්න මේ වගේ යහපත් දේවල්. කුල්ලු මඅරූෆින් සදකා කියලා නබිතුමා කිව්වා. හැම යහපත් දෙයක්ම දානයක්. පළවෙනි එක දානය, දෙවෙනි එක යහපත් දෙය. තුන්වෙනි එක ඉස්ලාහිම් බයිනන් නාස්. මිනිසුන් අතර සමතයකටපත් කිරීම. කවුරු හරි රණ්ඩු වෙලා හිටියානම් ඒ දෙන්නව එකතු කරලා තියෙන එක. සමාජයක් තරහෙන් හිටියානම්, පවුලක් බෙදිලා හිටියානම් අන්නේ පවුල එකතු කර තැබීමේ ඒක සඳහා රහස් කතා කරන එක. ඒ සඳහා සාකච්ඡා කරන එක. කිසිම ගැටලුවක් නැහැ මාද යාබර සහෝදරනි. වැදගත්ම කරුණ මොකක්ද කිව්වොත් මේ දාණය යහපත මිනිසුන් අතර සමතයටපත් කිරීම කියන කරුණු තුන වමයි යෆ්අල් ذلك ඉබ්තිගා මර්ලාතිල්ලාහ්. අල්ලාහ්ගේ ඒකීය දෙවිඳානන්ගේ තෘප්තිය පතා වෙන කිසිම තෘප්තියකට නෙවෙයි. මේ ලෝකේ ලාභයක් ලබන්න ඕනේ. ඒගොල්ලන්ගේ ගෙදර ඉන්න පවුලකව හරි අපේ පවුලට ඇද ගන්න ඕනේ. නැත්තම් මගේ මේ වැඩේ කරගන්න එයා තමයි හොඳම කෙනා, සුදුසුම කෙනා. මේ වගේ යටි අරමුණු නැතුව අල්ලාහ්ගෙන් තෘප්තිය බලාපොරොත්තු වෙලා විතරක් දානය ලබා දෙනවා නම්, අල්ලාහ්ගේ තෘප්තිය විතරක් බලාපොරොත්තු වෙලා යහපතක් කතා කරනවා නම්, අල්ලාහ්ගේ තෘප්තිය විතරක් බලාපොරොත්තු වෙලා දෙන්නෙක් අතර සමතයටපත් කරනවා නම් අල්ලාහ් කියනවා ෆසෞෆ නුතිහි අජරන් අදීමා. අපි ඒගොල්ලන්ට අනාගතයේදී ඒගොල්ලන්ට පස්සේ ඉම්මහත් කුලියක් ලබා දෙනවා. ඇයි හේතුව? මේ දිව. මේ රහස් කතා කරන දිව ආරක්ෂා කිරීම එකම හේතුව. අල්ලාහ්ගේ තෘප්තිය වෙනුවෙන් ඒ දේ කිරීම. බලන්න මාදාවරු සහෝදරනි, කෙතරම්නම් ලොකු ඉඩක් ඉස්ලාමයේ තුල මේ දිවේ භාවිතයට තියෙනවද? ඊළඟට බලන්න මාදාවරු සහෝදරනි, අම්ර් ඉබ්නු ආස් රදියල්ලාහු අන්හු